අද අවුරුදු දවස ගෙදර අයත් නැති එකේ කඩේ පැත්තට යන්න ඕනි මොනව හරි ගෙන්න. කෙසෙල් ටිකක් අරන් යන්න ඕනි. ගෙදරත් මොනව හරි ඇතිනේ. අහල පල මගේ යාළුවෝ ටිකත් මම කෑම හදනකොට සුවඳ දැනිලා ඒවි. ඒ නිසා ටිකක් වැඩිපුර අරන් යන්න ඕනි. පළතුරු නම් තියෙනවා. ගෙවුම් ටිකක් හදන්න ඕනි. සුවදට යාළුවෝ ටික එවි එක් සුව. මේ ඒක නෙමේ. කිටියලාගේ ගෙවල් පැත්තෙන් සුවදක් එනවා කිට්ටු කරලා බලමුද? අපෝ බෑ, ඔයාට මතක නැද්ද එයාලගේ ගෙදර අයි අපේ ගෙදර අයයි තරහයි කියලා? නෑ අනේ, එයාල ගෙදර අය කවුරුත් නෑ. මම දැක්ක ගෙදර අය කොහෙදෝ යනවා. හරි, එහෙනම් යමුකෝ කිටිය අපේ යාළුවනේ. ඔක්කොම ටික හරි, දැන් ලස්සනට හදලා තියන්න ඕනි මගේ යාළුවන්ට පුදුම හිතෙන්න. හරි හරි, එන්න ඕගලන්ට සුබ අලුත් අවුරුද්දක්. අපේ හාම්පුතුන් තරහ වුණාට අපි හොඳ යාළුවෝනේ. ඔයාටත් සුබ නව වසරක් වේවා කීති. ගෙවල් වල අය තරහ වුණාට අපි හොඳ යාළුවෝනේ.